ප්‍රචතියන ලෝක හැමතරම සිද්ධ වෙන එක නෙමෙයි දැන් ඔබතුමන්ලම හිතෙන්නේ නැද්ද මුදල් අච්චු ගැසීම නැවත්තපු එකේ ප්‍රතිඵලය තමයි අද උද්දමනී ඉහළ යාමේ වේගය පාලනය වීම. එතකොට ආහාර කාණ්ඩයේ උද්දමනී 90% මට්ටමට ආපු රටක අද වෙනකොට මේක 10න් 15 තනි ඉලක්කමකට ඇවිල්ලා තියෙනවා කියලා කියන්නේ ආහාර කාණ්ඩයේ උද්දමනය ගිය මාසේ. මේක උනේ මේ කියන මුදල් අච්චු ගැසීම සීමා කිරීමත් එක්ක. දැන් ඒකත් එක්ක ඔන්න ඊළඟ ප්‍රශ්නේ ඉවර කරන්න. ඊළඟ ප්‍රශ්නේ ඉවර කරන්න. දැන් එතකොට දැනටත් අච්චු ගහනවා. නමුත් ඒ නමුත් ඉස්සල්ලෙම ප්‍රමාණයක් තිබුණේ නැහැ. දැන් ඒකත් එක්ක යම් කිසි පාලනයක් වුණා ආහාර මිනිසුන්ට උද්දමනේ වේගෙන් සිද්ධ වෙන්නේ නැහැ ආහාර කාණ්ඩේ පහළ ගිහිලා තියෙනවා. ඒක හොඳ දෙයක් අපිට දැනනවා දැන් බාණ්ඩවල. ඊට පස්සේ ඊළඟ එක තමයි දැන් මේකත් එක්ක මිනිසුන්ගේ තනිත් එක දිරිගැන්වීමක් ලැබුණේ නැහැ. බාණ්ඩාගාර බිල්පත්වල ආයෝජනය කරා 130 කට පොලියක් අරගත්තා. කිසි ප්‍රශ්නයක් නැහැ. මම සතුටින් හිටියා. හැබැයි ගෙවන්නේ කොහොමද කියලා අනිත් පැත්තෙන් හිතුවෙත් නැහැ. දැන් මේ ප්‍රතිපත්තිය මේක රජය විසින් මේ ගත්ත හින්දා නෙමෙයිද? තන ඇතුළට සල්ලි ටික ගත්තා සල්ලි ටික තියන් ඉන්නවා සල්ලි එළියේ නැහැ ඒකත් එක්ක ආර්ථිකය හකුලලා තියෙනවා මේ ඔක්කොම හොඳ දේවල් විදිහට දකින්නත් බැයිද මේක තමයි අපිට දාලා තියෙන සිද්ධාන්ත අපිට කියලා තියෙන එළවලු මිල අඩුනේ රජය මුදල් අච්චු ගැසීම නතර කරා මේක ඉතාමත්ම සාවද්‍ය තර්කයක් මේ තර්කය මේවා තමයි සාමාන්‍ය ජනතාවට ගිනියලා කරලා තියෙන තර්ක ඒකට සාමාන්‍ය ජනතාව දකින්නේ උද්දමනයක් වැඩි වෙලා මුදල් අච්චු ගහලා තියෙන ඒකට මේ දෙක අතර විශාල සම්බන්ධයක් මුදල් අච්චු ගැසීමේ ප්‍රශ්නය වෙන කතාවක් නමුත් ඒක උද්දමනයට ලඟ කරන්න මොකද අද අපේ රටේ උද්දමනයට හේතු කාරණා වෙච්ච කාරණා ගණනාවක් තෙල් මිල විශාල වශයෙන් ඉහළයි ඩොලර් එක විශාල වශයෙන් අවපාත අධි රුපියල් අවපාත වෙනවා ඊළඟට පහුගිය දවස්වල අපිට සිද්ධ වුණ අනිත් ප්‍රශ්නයක් තමයි අපේ අපි කියන්නේ නිෂ්පාදන ක්‍රියාවලියේ ක්‍රමවේදයන් කඩාගෙන වැටෙනවා මෙන්න මේවත් එක්ක තමයි උද්දමනය නැගලා තියෙන්නේ ඒ උද්දමනය අද වැටෙන්න හේතුව අඩු වෙන්න හේතුවට ප්‍රධාන කාරණාවන එක හේතුවක් ඩොලර් එක අද යම්කිසි ප්‍රමාණයක ස්ථාවර වෙලා තියෙනවා ඒ ස්ථාවර වෙලා තියෙන ඩොලර් අපිට උපයලා නෙවෙයි මේ රටට යම් කිසි මොන ඩොලර් ගලා ගැනීමක් වෙලා තියෙන හැම ඩොලර් එකක්ම ලැබිලා තියෙන්නේ නෑක් හැටියට. ඒකට අපි මේ උද්දමනය කියන එක අපේ ඔළුවට ප්‍රශ්නය දාගෙන අපි අපේ කතාව නිර්මාණය කරනකොට අපිට සම්පූර්ණයෙන්ම අපි දර්ශනපතෙන් ඉවත් වෙනවා. මේකට අදාළ වෙන ප්‍රශ්න මොනවද? අපිට අද දැන් ඔයා කතා කරපු දේ තමයි සමාජ ජනතාවට අද දීලා තියෙන කතාව. ඒම තත්ත්වය තුළ සාමාන්‍ය ජනතාව විශ්වාස කරනවා මේක තමයි යථාර්ථය. අද යථාර්ථය නිෂ්පාදනය කළා.